ඔන්න ඉතින් යාළුවනේ තවත් ලංකා ඉස්කෝලේ YouTube channel එකෙන් ඔයාලට සුපිරි අලුත් වීඩියෝ එකක් අරන් ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේ ඉන්නේ වෙනදා වෙන අමුතු වීඩියෝ එකක්. ඉතින් මේකේ තියෙන කෑම කන්න තියෙන්නේ ඔයාලා කලින් මේ වීඩියෝ එක දකින්න ඇති වෙන channel වල. ඉතින් අපි ගෙන ආව channel video එක ඉතින් කොපි කිරීමක් නෙමෙයි. ඉතින් යාළුවනේ මේ වීඩියෝ හොඳයි නම් channel එක subscribe කරන්න, share කරන්න. එහෙනම් යාළුවනේ අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපි දැන් මෙයාලට දීලා තියෙනවා අමුතු කෑම ටිකක්. ඉස්සෙල්ලාම අපි දීලා තියෙන කෑම එක තමයි යාළුවනේ මේ අපි ඉස්සෙල්ලා යන කන්නේ බිත්තර. ඔයාලට පේනවා ඇති බිත්තර අපි යාළුවා දීලා තියෙනවා බාග කපලා බිත්තර කෑලි 10ක්. ඉතින් යාළුවා ඉස්සෙල්ලා මෙයාලා කන්නේ බිත්තර කෑලි 10. ඊට පස්සේ ඒක කාලා යාළුවා මෙයාලා දෙනවා බතුයි පරිප්පුයි. මේ බතුයි පරිප්පුයි දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි යාළුවා දෙනවා මේ වතුර ටික ඔයාලා බොන්න ඕන ඔක්කොම ටික. ඊට පස්සේ අන්තිමට අපි යාළුවා කොරියන් රාමෙන් එකක්. ඉතින් යාළුවා මේක ඉතින් නයිමිස් කෑ නයිමිස් 10ක් දැම්මා. ඉතින් කයි දන්නේ නෑ. ඉතින් යාළුවා අපි ටීම් දෙකකට දාලා තියෙන්නේ. ඉස්සෙල්ලා ඉන්නේ මේ පොඩි දෙන්නා ඉන්නවා, මෙහා ඉන්නවා. ඊට අපි යනවා තනියෙන් ගේමට දෙන්නේ සදෙව්. සදෙව් ඉන්නවා ඔක්කොම කණ්ඩ. එයාලට අපි ඒ ටීම් එක දාලා තියෙන්නේ. දැන් පොඩ්ඩක් බත් ටික අඩුවෙන් දාලා තියෙන්නේ කෙනෙක් හින්දා. එහෙනම් වීඩියෝ එකට. ඔව් යාළුවනේ දැන් එයාලා කෑම එක් කනවා. දැන්ට චමිදුගේ ටීම් එකේ බිත්තර භාග වෙන හතරක් තියෙනවා ඉතුරුලා. සදෙව්ට මම නෑ කියලා කියන්න බෑ. එයාගේ ටීම් එකේ වෙයි බිත්තර තියෙනවා 1 2 3 4 5 6ක්ම තියෙනවා. ඊළඟට යන්න නම් මේ අනිත් කාලි ඉවර කරන්න ඕනේ යාළු ඉස්සෙල්ලාම. සද්ද තව බිත්තරයක් කෑවා. අපි බලමු ඔයා කොහෙද කියලා. බිත්තර කනවා කියන එක අමාරු වැඩක්. හිර වෙන්නත් ඉඩ තියෙනවා. එබීට කාලා යන්නේ සදෙව්ට වමන කියලා කොහෙද? අපි අලුත් සමාජයේ ඇතුළි තව එකක් ආවා. මේ කාවා. බෑ. කන්න ඕනේ. ඉවරයි ඈ. ඊළඟ එකට යනවා. එයාලත් දැන් කාලා ඉවර කරා. එයාලත් පරිප්පු බදු දැන් කන වනාගෙන. බත් එක නම් කයි කියලා ඔයාලා නෑ. බත් කනවා පේනවා ඇති. දැන් අර තියෙන තව බත් එක එහෙම තියෙනවා. තද අඩු නෑ. යතුලිත් කනවා බත් එක. මේ ටීමේ කවුද දැයි දන්නේ නෑ. ඉතින් හැබැයි ඔයා ඊළඟට වතුර බොන්න තියෙන්නේ. තව කන්න හිමීට කාලා ඉවර වෙයි. අද තව හිමීට යන්නේ. අන්තිම බට්ටි කියන්නේ ඔයා පේනවා ඇති. හැබැයි මෙයාලා ගැන හරි එහෙම තියෙනවා. ඔයාලා දිනන්න පුළුවන් කියලා හිතනවද? බෑ. ඔව් හද ඔයාලා දිනන්න පුළුවන් කියලා? පුළුවන් තමයි. එයා පොඩ්ඩයි තියෙන්නේ. මේක බත් කන්දක් එහෙම තියෙනවා. මුන්ට බත් අඩුවෙන් දුන්නේ. දැන් මෙයාලා කනවා සදුවක අන්තිම කට තියෙන්නේ. සදුවක ඇතුලේ අන්තිම කට කන්නේ. ආ බලමු. මෙයාලා දැන් කටවල් හතරක් පහක් තියෙනවා. කවුරු දිනයිද දන්නේ නෑ. කවුරු පරදිද දන්නේ නෑ. මෙයාලා අන්තිම කට කනවා. කනවා කනවා. නෑ ඒක අන්තිම කට නෙමෙයි. ඒ මෙයාලා වතුර බොන්න අඩු වෙන එතකොට. නෑ එයාලත් අපි දෙමු. ඉතින් යාළුවනේ මේ සදුවක අන්තිම කට කනවා. අන්තිම කට කනවා. නෑ කන්න අන්තිම කට. ඔව්. ඔව් අන්තිම කට කෑවා යාළුවනේ අන්තිම. Wow! Amazing! හරි අන්තිම කට කාලා ඉවරයි. යාළුවනේ මේ දැන් එයාලා කාලා ඉවර වෙනවා. එයාලා හොඳටම කාලා අපි දැන් ඒකත් අයින් කරගමු. ඉතින් මේ දැන් මෙයාලගේ අන්තිම මුගුර යාළුවනේ අන්තිම මුගුර බොනවා. අන්තිම යතුරු බොන්නේ අන්තිම මුගුර බොන්නේ. බොනවා. බොනවා බොනවා. ඒකත් ඉවරයි. එයාලා ඊළඟ යන්න බා. මේ සමිති කිරීම එක වතුර බොන්න පටන් ගන්නවා. දැන් ඔයාලා රාමෙන් එකට යන්න පුළුවන් යාළුවනේ. හැබැයි මේ රාමෙන් එක අයියෝ. තමයි අමාරු. ඔක්කොම කන්න ඕනේ මිනිස් කෑලි බව කන්න ඕනේ. මෙයා දැන් වතුර බොනවා. මේ රාමෙන් එක කන්න යන්නේ යාළුවනේ. ආ එදිරි කන්න එදිරි කන්න එදිරි කන්න. රාමෙන් එක කනවෝ. යාළුවනේ මෙයාලා එක උගුරට වතුර ටික බීලා ඉවර කරා. වතුර ටික බීලා ඉවර කරා ඒගොල්ලෝ තප්පරයට. යාළුවෝ දැන් දැන් නූඩල්ස් එක කනවා. ටීම් දෙකම යාළුවනේ දැන් මේ ඉන්නේ රාමෙන් එකේ කවුරු දිනයිද දන්නේ නෑ. රාමෙන් එකේ ඉන්නේ. බෑ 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 බෑ. අම්මේ.. ඒක මං හිතනවා බං දැන්. මේක හැද්දේ කම කා. යාළුවෝ ඒ චමිදු ඔයාට මේ වෙලාවේ හැඟීම කියන්න. කියන්න. කියන්න අද. ඔයාට දැන් හැඟීම කියන්න. මේ හැඟීම කියන්න. ඒ මරන්න. ඒ කන්න ඕනේ. ඔහොම කාලා එනවා. කන්න තෝකයක් එනවා. යාළුවෝ මේ 9 මිනිත්ස් එහෙම දාලා හදලා තියෙන සුපිරියට. ඒකල මේකත් මේ 9 මිනිත්ස් එහෙම දාලා හදලා තියෙන සුපිරියට මේ කනවා සුපිරියට 9 මිනිත් මේක රාමෙන් එක. නූඩ්ල්ස්. ඔයාලා දින කවුද දිනුම දෙනවද නැත්නම් දෙන්න සමානව ඉන්නවද? කොහොමද ඉන්නේ? සමාන ඉන්නවා. සමාන ඉන්න? ආ නෑ සද කන්නේ නෑ. කාලේ පිරිස් වැඩි බලපන් මේ බලපන්. කාලා ඉවර කරනවා. ඉවරයි. Congratulations. දැන් අසාධාරණයි බං. ඉතින් යාළුවා සද වල දැන් වතුර බොනවා පේනවා ඉතින් මේ දැන් ආවලා අපි ඩයට් ගන්න එක හදේට හදන රුපියල් 5000 දෙනවා. රුපියල් 5000. Wow! Amazing! ආයේ අලුත් වීඩියෝ කරන්න දේවල් රුපියල් 5000 දෙනවා. ගැලවෙන්න. හොර හොර. දේවල් 5000. ඉතින් ආයේ මේ වීඩියෝ එක එනවද? ආයේ මේ වීඩියෝ එනවා. ඉතින් යාළුවනේ මේ වගේ සුපිරි වීඩියෝ බලන්න අපේ චැනල් එක දිගටම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් යාළුවනේ අද අපි ගිහින් එන්න මේ ද ලංකා ස්ක්වයර්.